රට පුරාම අවුරුදු සිරිමෙන් බලන් නෙරබදු මල්. බක් මාසේ මංගල්‍යේ ගමට ඇවිල්ලා. මීන රාශියෙන් හෙමිහිට මේෂ රාශිය. ලැබුවා වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් උතුරන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි මැරි කළාට පස්සේ මේක තමයි අපි දෙන්න සමරන පළවෙනි අලුත් අවුරුද්ද. ඉතින් අපිට ඒ වෙලාවල් වලට නම් ඉතින් චාරිත්‍ර ගන්න බැරි වුණා අපේ තියෙන ටයිම් ඩිෆරන්ස් එකත් එක්ක. ඉතින් අපි දැන් ලෑස්ති වෙලා තියෙනවා කිරිබත් කන්න. දැන් ඉතින් දවල් අපි පොඩ්ඩක් වැඩවලටත් ගිහිල්ලා ආවේ. ඉතින් එහෙනම් අපි කිරිබත් කාලා ප්‍රාර්ථනා කරමු. මේ එන ඊළඟ අවුරුද්ද, මේ ලබන අවුරුද්ද ලෝකවාසී ලංකාවාසී සියලුම දෙනාට සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් හැමෝටම වීසා ඇප්‍රූව් වෙන, අතමිට මුදල් ගැවසෙන, හැමදේම සාර්ථක වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් කියලා මේ වෙලාවේ ප්‍රාර්ථනා කරනවා.